මීළඟ ගායිකාව සඳහා සාදරබර අනුග්‍රාහක දායකත්වය ශිවා පිච්චමල්වත හන්දියේ ගුරුදෙනිය ටික කවුළුවේ කවුන්ටරේ ඉන්න ශිවා මල්ලිගෙන් තමයි මීළඟ ගීතය සඳහා ගායිකාවට අනුග්‍රාහක දායකත්වය ලැබෙන්නේ. අද ශිවා ලොකු මෙහෙවරක් කරනවා. මේ ඉන්න සියලු දෙනාට නෙස්කැෆේ එකක් පිළිගන්වන්නට අවස්ථාව ලබා දුන්නේ සිවා තමයි අනුග්‍රාහක දායකත්වය ලබා දුන්නේ. ඉතින් ගුරුදෙනිය ප්‍රදේශයේ ඉන්න ඔහු ආබාධිත වුණත් හදවත ආබාධිත නෑ ශිවාගේ. ශිවා ඕනෑම දෙයකට ඉදිරිපත් වෙනවා. මට ඇත්තටම මම ඔහුගෙන් ඉල්ලන්න ගියෙත් නෑ. මම මතක් කරෙත් නෑ මේ වගේ දෙයක් කරමු කියලාවත්. හැබැයි ශිවාම තමයි ඉදිරිපත් වෙලා මට WhatsApp message එකක් එවනවා. ශිවාට කතා කරන්න බෑ හරියට. WhatsApp message එකක් එවනවා, මහත්තයා අපි මෙහෙම එකක් කරන්න බලාපොරොත්තු වෙනවා, පුළුවන්ද මට පුළුවන් උදව් කරන්න කියලා. ඉතින් මට ඔහුට බෑ කියන්න බෑ. ඒක හින්දා මං ඔහුට ඒ අවස්ථාව දුන්නා. ඉතින් ශිවාගේ අනුග්‍රහයෙන් තමයි අද ඔබට ඔය සත්කාර සංග්‍රහය ලැබෙන්නේ. ඉතින් ඒ සියල්ලක් එක්ක ශිවා අනුග්‍රහය දක්වපු ආදරණීය චූටි දියණියට ආරාධනා කරනවා වේදිකාවට එන්න කියලා. ඉසුරුදිනී දම්සරි ගුරුදෙනිය මධ්‍ය විද්‍යාලයේ 8 ශ්‍රේණියේ ඉගෙනුම් ලබන ඔබටයි සෙන්කඩගලට පායන තරු සමගින් ගයන්නට.